ඉතින් මේ ස්ථානයේ අභිවෘද්ධිය පිණිස බෝධීන් වහන්සේගේ විදුලි ආලෝකය ලබා දීම, ඒ වගේම බුදු කුටියේ කොත පැළඳීම, ඒ වගේම අපිට ගෑස් ලිපක් ලබා දීම, මට බෙහෙත් ගැනීමේදී ඒ සඳහා උපකාර කිරීම, කඨින පින්කම් වලදී උදව් කිරීම, ඒ වගේම බොහෝ උපකාර කරමින් අපේ මේ කුඩා මානින්ගමුවේ ශ්‍රී ලංකානන්ද විහාරයේ පාර දෙපැස විශේෂයෙන්ම අලියෝ ගැවසෙන තැනක්. ඉතින් අපේ පින්වන්ත නිරෝසා මිස් දන්නවා. ඒ නිසා මේ වාගේ අපේ පහන් කණු විශාල ප්‍රමාණයක් මේ ස්ථානයේ පිහිටවනවා. ඒ සඳහා අපේ නිරෝසා මිස් පහන් කණු දෙකක දායකත්වය ගැන කටයුතු කරන්න යෙදුණා. ඉතින් ඔබතුමියටත් ඒ වාගේම දෙමාපියන්ටත් මියගිය සියලු ඥාතීන්ටත් මේ පින අත්පත් වේවා. මට බොහෝ මට ධෛර්යයක් වෙනවා. මතක් කරන හැම මොහොතකම මට උපකාර කරනවා. ඒ වාගේම පුදුම ආශිර්වාදයක් මගේ ජීවිතේට කරන පින්වන්ත මිස් කෙනෙක් තමයි නිරෝසා මිස් කියන්නේ. ඊශ්‍රායලයේ පදිංචි ඊශ්‍රායලයේ සේවය කරන ඔබතුමියට මේ පහන් කණු සඳහා ආධාර කිරීමේ මහා පිනින් ආයුරාරෝග්‍ය චිරජීවන නිරෝගී සම්පත් උදා වේවා. ජීවිතේට බලපාන ලෙඩ දුක් කම්කටොලු බාධා දුරු වෙලා උතුම් ආශිර්වාදයක් වේවා කියලා ඉතින් පින් දෙනවා. තෙරුවන් සරණයි.